හෙල්ලෝ යාළුවනේ, ඔන්න ඔයාලා බඩ අල්ලන් හිනා වෙන්න ආතල් මාතල් මීම්ස් වීඩියෝ සෙට් එකක් ගෙනල්ලා තියෙනවා. එහෙනම් වීඩියෝ එක බලලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න මේ channel එක. එහෙනම් සියලු දෙනාට සුබ. Well, I am posh, but I can speak Sinhala. I mean, අපිට මොකද? And another thing, I quit eating. I used to eat like a horse, but all of a sudden I wasn't hungry. Everything tasted like bologna. අඟල් ගාන නෙමෙයි වැදගත්. ඔබ අනුගමනය කරන ඉරියව් සහ විනාඩි ගානයි වැදගත්. මට අවුරුදු 18 කෙල්ලෙක් හොයලා දෙන්නකෝ බඳින්නට. මට අවුරුදු 39. මට කවුරු හරි අවුරුදු 18 කෙල්ලෙක් හොයලා දෙන්නකෝ මට බඳින්නට. මට අවුරුදු 39. මා මට හරි කෝපයි. ඒක නම් රෝස පාටට ඇති නේ. කවුරු මොනා කිව්වත් කළු කොල්ලෝ තමයි ලස්සනම. තිබ්බා. මගේ වෙඩින් එක ගැන මට ප්‍රශ්නයක් නැත්තම් ඔයාලා ප්‍රශ්නයක් කරගන්න එපා. මගේ මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි. මොකද්ද? අඩක් ගන්න පුළුවන් නම් මන කොච්චර පුළුවන්ද? මෙතන මොකේද? කියලා මතක තියාගන්න. අපිට තමයි කෙල්ලෝ සෙට් වෙන්නේ නැත්තේ. අපි වගේ අහිංසක කොල්ලොන්ට තමයි කෙල්ලෝ සෙට් වෙන්නේ නැත්තේ. ඇයි මෙහෙම වෙන්නේ? කතා කරන්න පුළුවන්ද? පුළුවන්. කොහෙද යන්නේ? මං ගෙදර යන්න නංගි. එහෙම අවුල්ද? බැඳලා එහෙමද? අ මං ඇයි ඒකට උත්තර දෙන්න චුට්ටක් අමාරුද? අ අ අ නෑ, මං බැඳලා නෑ නංගි. බැඳලා නෑ. ෂුවර්ද බැඳලා නෑ කියලා? බැඳලා නෑ නංගි. ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් එහෙම හොයාගන්න ඕනේද? ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් හොයාගන්න තමයි මං මේ යන්නේ නංගි. හොයාගන්න යන්නේ. හම්බුනේ නැද්ද? හම්බෙනවා නැති වෙනවා එහෙම තමයි ඉතින් නේද? මං තනියෙන් කැපුවා කියලා ඔයාලා ඔක්කොමලටම ප්‍රශ්නයක් වෙනවා. නිකන් මේ බයිලා ගහන්න එන්න එපා. මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න එපා. මේ මං රන්බෝන් කොඩිදුවක් වගේ නංගි. කාගේද? හරිද? වූෆි මගේ බලු පැටියා හිටපු හැටියේ පණ යනවා, ආයෙත් පණ මතු වෙනවා. වූෆි පුංචි මගේ පැටියා. වු් වු් වු්. සත්‍යය බොහොම කටුකයි. සත්‍යය බොහොම කටුකයි. නමුත් ඒ කටුක සත්‍යය අපට බාර ගන්න වෙනවා. සුබ උදෑසනක්. අහස පොළවේ වටපිටාව හරිම හිස් තැනක්. ගහක් කොළක් දියක් නොමැති කාන්තාරයක්. ඇසීසේ මොහොත් අයෝ යාළුවනේ වැටුණා වැටුණා. එක සෙකන්ඩ්. रुको जरा सबर करो। 1 2 3 4 5 6 අरे बाप रे සික්ස් පැක් මට හරි කෝපයි. മഞ്ഞുമൂടും മന്ദാരം തെന്നൽ മൂളും കിന്നാരം.. ඒ කියන්නේ ඔයා දෙකක් දෙනව නේද තෝරලා? දෙන්නකෝ ඇදෙන්න බනේ. ඇදෙන්නේ නෑනේ අංකල්. අද ගොඩක් ගන්නවා ඇදෙන්න හින්දා. ඇදෙන්නේ නෑ පුතේ, ඉතින් මං දෙනවා නම් මහත් ගන්නවා..